travel Sawariya. නෑනේ ගලපිටියාය ඇල්ලට යන්න දන්නේ මම බයික් එක දැම්මා මෙන්න මෙතන ගෙදර යන්න දෙන්නේ මෙන්න මේ හරිය තමයි ඇතුළට යන්න දෙනවා මම එතන ගෙදරින් අක්කාගෙන් අහුවා එයාත් දන්නේ නැහැ එයා ගිහිල්ලා නැහැ කියලා කිව්වා එහෙනම් අපි හොයාගෙන යන්න තියන්නේ ඇල්ලපාරක් දිගේ මට වෙන්නේ යන් අර කුඹුරු වැඩ කරන කට්ටියක් ඉන්නවා ඒගොල්ලොන්ගෙත් අහගෙන ගිහිල්ලත් නැහැ වීවගාව කරන්න හදන්නේ මේ ඔක්කොම කුඹුරු මේවා කරලා තියෙන්නේ travel Sawariya. ඉතින් ට්‍රැක්ටර් වලින් තමයි කුඹුරු හාන්නේ මේ ගොංගෙන් හානවා අඩුයි ඒ යල්ල දිගේ ගිහිල්ලා අපි ආම් පේනවනේ යන්න තියෙන ඇල හරියට ගිහිල්ලා Mama, අර ගලපිටියාය ඇල්ලට යන්නේ කොහෙන්ද? ගලපිටියාය ඇල්ලට යන්නේ. ඔව් ගලපිටියාය ඇල්ල. ගඟට බැලලා ගඟ දිගේ යන්න ඕනේ. හරි මම. මම අර මාමෙන් එන කොහමද යන්නේ කියලා. මේ ඇල්ල දිගේ ගිහින් ඉවරලා ගඟට බැලලා ගඟ දිගේ තමයි යන්න තියෙනවා කියන්නේ. බූට් දෙකම ගල්ලා තමයි යන්න වෙන්නේ. මේ ඇලත් සමහරක් තැන් වලින් කැඩලා තියෙන්නේ. ලස්සන පැලක් තියෙනවා මෙතන. බලවත් යන්න ආසන්න. එනකම් බලන්න පුළුවන් උනුත් යා. මේක හරියෙන් මං දැන් ඉවර වෙනවා වගේ හැල. මෙතනින් එහාට යන්න තියෙන්නේ මේ යන පාරක් වගේ තියෙනවා. අයින් දිගේ කැලේ වෙලා තියෙන්නේ. බලමු මේකේ ටිකක් දුර ගිහින්. මේ ඇපල බඳු. මේ ඇපල මාර විසක් තියෙන යන්නොත් එහෙම තුවාලේ අරව ගන්න හරි අමාරු. මට මේක මේකේ යන්න ඕනේ වගේ. කරන්න දෙයක් නැහැ යා. බූට් එක ගලවලා ඇංගුවා කැඩේ. කරන්න දෙයක් නැහැ. අම්මා. අයිස් කැඩේ වගේ. ගල් උඩින් යන්න මොකද මේ වතුර තියෙන පැත්තට යන්න ගියොත් විස්සනවා. විස්සනවා. Travel Sawariya.
ආපු කොහොම හරි යන්න ඕනේ දැන්. යා ටිකට ඉස්සරහට. මේ පැත්තෙමුත් අර වැස්ස කාලට වතුර දාලා තියෙනවා. එතන ටිකක් ගැඹුරු වලක් වගේ. කොහොමද පේන්නේ නැහැ. සෑහෙන දුරක් ආවා. වලුමේ දීදුට ගිහිල්ලා. ඉස්කටේ වගේ වතුර ටික. මුදුම හරි පැතින් ඉතල ට්‍රයිපෝඩ් එකක් ගියා වතුර ඇටලා ගහගෙන. මෙතනින් ආයේ දෙකට බෙදනවා මෙතන කන්ද. ඔය ගානම ලේසි දිහා ගියා. තවම නැහැ පේන දෙයක් මානෙක. සාවුඩට යන්න වගේ බලමු ගිහිල්ලා. මෙතන යනවා මම හිතන්නේ වතුර ගෙනියන බටයක් ගන්නද සට්ටියට බොන්න ගෙනියන. පිරිසු වතුර මේ වගේ වතුර බොන්නද මිනිස්සු කින් කරන්නේ. ඊට පොඩි අඩිපාරක් වගේ හම්බුණා. ටොයිලට් එකකුත් තියෙනවා මෙතන. මම හිතන්නේ මෙතන මොකක් හරි කැම්ප් සයිට් එකක් කර නැත්නම් ලොජ් එකක් වගේ මොකක් හරි තියෙනවද දන්නේ නැහැ. මෙතන අපි හොඳට හදලා තියෙනවා. අපි ගිහිල්ලා බලමු. Travel Sawariya. මෙතන ගල් ගුහාවක් වගේ. මෙතන ඉන්නත් පුළුවන් ඇත්තට. මේ පාසි කොච්චර සිසිලසක් ඇද්ද මෙතන. අත්තර පාසි වලින් ගන්න ගල්ල. මේ හිතන්නේ මේ යන පාරද පොඩි අඩි පාරක් වගේ තියෙනවා.
පාරකට සෙට් කරනවා. පඩිපුරක් තියෙනවා මම හිතන්නේ. ගලපිටියාය වතුආය. පෞද්ගලික ඉඩමකි. ඉඩමක් තියෙනවා එතනට යන්න තමයි මෙතන තියෙන්නේ. කට්ටිය ඇවිල්ලා ඉන්නේ. තරඟටියක් ඉන්නවා. අපිට ගිහිල්ලා බලමු. ඒ සොඳුරු ස්ථානට යන ලඟ වුණා එන. අර ඈතින් පේන්නේ ගලපිටියාය දියැල්ල. එතන ලඟ වෙන්න පොඩ්ඩක් අමාරු වගේ වතුර පාර පොඩ්ඩක් වැඩි. මේ අයිනේ යන්න බෑ මෙතන ලොකු අලක් තියෙන්නේ. මම වෙන ඇඳුමක් ගෙනාවෙත් නෑ. බලමු සිග්නල් තිබ්බොත් ඩ්‍රෝන් එකේ දැන් යවමු. නැත්නම් මෙතන ඉඳලා සිරනවමු. ටිකක් අමාරුයි එන්න මෙතනට. පහලින් ඉඳලා ඔයාලා දකින්න ඇතිනේ වැටි විස්සනවා ගල් තියෙන තනිකර. මම ගමන පටන් ගත්තේ 10ට. 10:37යි විනාඩි 37ක් ගිහිල්ලා තියෙනවා. මෙතන උඩ තියෙන ප්‍රයිවට් ප්‍රොපර්ටි එකක්. එතන මම දන්නේ හොටෙල් එකක් මොකක් කර තියෙනවා. කට්ටියක් ඇවිල්ලා දැන් ඒගොල්ලෝ ගියා. අපි මෙතනලා ටිකක් සිරනවල අපි එන මෙතනින් පිටත් මේ දියැල්ල හෝටන් තැන්න ඉඳන් තමයි ගලා යලෙන්නේ. අඩි 20ක් වගේ උසයි. එතන මාර පීඩීමක් තියෙනවා. දියැල්ල ටිකක් ඉස්සරහින් තියෙනවා. ගලක් දෙපැත්තෙන් හිර වෙලා වගේ. ඒක හිතා ගන්න බෑ තියෙන විදිය. අපි ටිකක් කළා මෙතනලා යමු. ටිකක් කළා ඉඳලා යමු. ඔන්නේ නම් මෙතන අසිරියේ වින්දා මේ පේනව නේද? වතුර දියසීරාව එන විදිය. මෙතන කුඹුක් ගහක් තියෙන්නේ. මේ පේනව නේද? කොච්චර ජලපෝෂක ප්‍රදේශයක්ද මේ? මගේ අර ඈතින් පේන නිකන් ලස්සන සාරියක් වගේ. සාරි පොටක් වගේ සුළු සාරියද. ඒ තරම් ලස්සනට කඩා හැලෙනවා. එතෙන්ට යන්න පොඩ්ඩක් අමාරුයි. මෙතනින් බහගෙන යන්න ඕනි. මේ සාන්දුමක් යන තිබ්බනම් යන්න තිබ්බා. ඒකින්ද මම එතෙන්ට යන්නේ නැහැ. ඩ්‍රෝන් එක යවන්න දෙන්නේ නැහැ. GPS සිග්නල් එන්නේ නැහැ. සිග්නල් 5ක් එන්නේ. ඒකින්ද යවන්න බෑ. අර අතන ගල පේනව නේද? ඒක අමුතුම පිහිටීමක්. ස්වභාව ධර්මයේ පිහිටීම. විස්තර කරන්න තේරෙන්නේ නැහැ මට. ඒ තරම් මාර ලස්සනයි. එහෙනම් අපි මේ සුන්දර ස්ථානයට සමුදීලා තවත් සුන්දර ස්ථානයකට යන්න හදන්නේ. මෙතෙන්ට එන්න ගමන පොඩ්ඩක් අමාරුයි. ගඟ දිගේ පොඩ්ඩක් උඩට එන්න ඕනි. අමාරු පොඩ්ඩක් කියන්නේ හොඳටම අමාරුයි. ලිස්ස වැටි එන්න ඕනි. බූද්දයත් මං ගලවලා පහල තියලා අර මේ කුඹුරියා ඉවරන තැන බූද් දාගෙන එන්න බෑ ගඟ දිගේ ලිස්සනවා.
මේ අනික දියසොර කාලේ තියෙන හොඳටම. මේ කාලේ වතුර පොඩ්ඩක් හරි අඩුවෙන් දෙන්න පුළුවන්. වැස්ස කාලේ නම් එන්නම බෑ. ඔයාලත් එන්න පුළුවන් කට විතරක් එන්න, තරුණ අය විතරක් එන්න, වැඩිහිටියෝ නම් එන්න බෑ. පරිස්සමෙන් එන්න. මොකද ඩේන්ජරස් ගමනක්. ගඟ දිගේ එනවා කියන්නේ ලිස්සනවා. මම අර ඉස්සෙල්ලා ඇවිල්ලා හිටපු කට්ටිය කිව්වා මෙතන උඩ තියෙනවා කියලා හොටෙල් එකක්. ඒ හොටෙල් එක බුක් කරගෙන එන්න පුළුවන් කිව්වා. ඒක ප්‍රයිවට් එකක් කිව්වා. මේ ඒගොල්ලෝ ඒ හොටෙල් එකෙන් තමයි ඇවිල්ලා ගියේ. ඒගොල්ලෝ ගියා. ඉතින් එහෙනම් මේ සුන්දර ස්ථානයේ සමුදීලා අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟට යන්නේ සුරතිලියල්ල. ඒකත් මාර ලස්සනයි. දියල් ළඟට යන්න පුළුවන්. එහෙනම් එතනට ගිහිල්ලා ඉක්මනටම හම්බෙමු. ඒක තවත් වීඩියෝ එකක් විතර ගේන්නේ. මේක තව කොටසක් විදියට. එහෙනම් මේ වීඩියෝ එක යමු. එතකන් ගිහින් එමු.